අනුබුදු මිහිඳු සමිඳුගේ බණ අසාගෙන පෑතිස් රජිඳු බුදු සමයද වැළඳගෙන සෝදා කෙලෙස් මල සතරින් එතර වන ගත් පියවර නිසා හෙළ මඟ පහන් වින. මෙලෙසින් අනුරපුර බොදු සලකුණු මැවුනා රන්කොත් කැරළි නිල් අහසෙහි මතු කෙරුණා. සිරිමා බෝ සමිඳු රැක වරද ලැබුණා මානෙල් කෝලු සියපත් වැව්වල පිපුණා. ඔහොම කියාගෙන ඇවිල්ලා මුරගල මකර හිස සත් පෙන නයි දරන ලියවැල් ඔත් පිළිම සහ සඳකඩ පහණ ටැම් ලිපි ඇතුළු ගල් කණු කැටයම් කෙරුණ හෙළ සලකුණු බලමු මේ පුරයෙහි තිබෙන. අවසන් වශයෙන් ගත වූ අතීතය දෙස යළි නෙත් යොමමු ආඩම්බරෙන් ඒ හැම දේ සිහි කරමු. මතු පරපුරට රැක දෙන්නට වෙර දරමු. යුතුකම අපේ ඒ යුතුකම ඉටු කරමු. මා දරුවන්ට කිව්වේ එහෙම..